සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඉතින් අදත් මල් බැල පැකේජ් දෙකක් ඔයාලට අරන් ආවා. ඉතින් මේකේ තියෙන්නේ මල් ආසන්න බැල පැකේජ් එකක් ඉස්සෙල්ලාම තියෙන්නේ. මෙන්න මේ විදිහට මේ තියෙන්නේ ත්‍රිලියන් රෙඩ් එකක්. හරිම ලස්සන නිරෝගී මල් ඇත්තටම ඉක්මනටම එනවා. මේවා සමහර ඒවායේ කැකුළු තියෙනවා එකම ගානේ සෙට් එක. ඒත් එක්කම මේ කට් කරගන්නත් පුළුවන් නිරෝගී මදර් ප්ලාන්ට් එකක්. ඔයාට කැමති නම් මලක් එනකන් ඉඳලා මෙයාව කට් කරගන්න පුළුවන්. මේ පැකේජ් එකේ තියෙනවා ත්‍රිලියන් රෙඩ්. ඒත් එක්කම එසෙන්ෂියා එකක් තියෙනවා. එසෙන්ෂියා එකේ නම් මල් කැකුළකුත් තියෙනවා. ගොඩක් නිරෝගී හරිම ලස්සන මදර් ප්ලාන්ට්. ඔයාට මේක මල පිපෙනකන් ඉඳලා මේක කට් කරගන්න පුළුවන්. ඒත් එක්කම තියෙනවා බ්ලැක් නයිට් එකක්. එයා මල් කැකුළක් තියෙනවා. හරිම ලස්සන බ්ලැක් නයිට් එකක් තියෙනවා. ඒත් එක්කම ෆෙලිසිටා එකක් තියෙනවා. එයත් කට් කරන්න පුළුවන් ගහක්. එයාගේ චූටි පැලයකුත් තියෙනවා ෆෙලිසිටා. හරිම ලස්සන. ඔයාට පැල බෝ කරගන්න පුළුවන් වර්ගයක්. ඒත් එක්කම නැනෝ රෙඩ් එකක් තියෙනවා. ඒකත් මල් ආසන්න එකක් නැනෝ රෙඩ්. ඉතින් ගොඩක් වටින වර්ග තියෙන වටින පැකේජ් එකක් මල් ආසන්න. ඇත්තටම දෙකක මල් කැකුළු තියෙන මේ පැකේජ් එක ඔයාට ගන්න පුළුවන් රුපියල් 5000කට. කැමති කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න. එක්කෙනෙකුට දෙන්න පුළුවන්. ඒත් එක්කම තියෙනවා පොඩි පැල පැකේජ් එකක්. මේ තියෙන්නේ ජේඩ් වයිට් එක්ක. හරිම ලස්සන වර්ගයක් ජේඩ් වයිට්. ජේඩ් වයිට් එකත් එක්ක පොඩි පැල පැකේජ් එකක් තියෙනවා. ඒකෙත් තියෙනවා ත්‍රිලියන් රෙඩ් එකක් පොඩි පැලයක්. ත්‍රිලියන් රෙඩ් හොඳට සීසන් වෙලා තියෙනවා. ඔයාට ලේසියෙන්ම හදාගන්න පුළුවන් පැල මේවා. ඒත් එක්කම තියෙනවා ඒකෙත් ෆෙලිසිටා එකක් තියෙනවා. නිරෝගී ලස්සන පැලයක් ෆෙලිසිටා. ඒ වගේම ඒකේ තියෙනවා රේන්බෝ එකක්. රේන්බෝ. ඒත් එක්කම මෙන්න මේ ලිවියම් පැලේ තියෙනවා. ලිවියම් රෙඩ් එකක්. ඉතින් මෙන්න මේ ප්ලාන්ට්ස් පහ ගන්න පුළුවන් 2500කට. ඔයාට ඕනේ පොඩිම ප්ලාන්ට්ස් තියෙන පැකේජ් එකද එහෙම නැත්නම් මල් ආසන්න ප්ලාන්ට්ස් පහ තියෙන පැකේජ් එකද කියලා බලලා මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. සඳට කුරියර් එකට දාන්න පුළුවන්. එහෙමනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. තෙරුවන් සරණයි.